මම අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද PDF එක editable Word එකක් විදිහට කියන්නේ වෙනස් කරගන්න පුළුවන් නැත්නම් edit කරගන්න පුළුවන් Word එකක් බවට පත් කරගන්න කියලා කිසිම software එකක් use කරන්නේ නැතුව මම අද ඒක යොදාගන්න මෙන්න මේ කියනවා. දැන් ඔයාලට මේක open කරලා අපිට බලුවොත් මේක පේනවා. දැන් මෙතන තියෙනවා දැන් මේ එකක්වත් අපිට edit කරන්න බෑ මොකද මේ PDF එකක් හින්දා මේව. ඉතින් මේක කොහොමද මෙන්න මේ කියන විදිහට edit කරගන්න කියලා අපි දැන් බලමු. ගොඩක් softwares තියෙනවා PDF convert කරන්න, ඒ කියන්නේ PDF එකක් edit කරගන්න. ඒ PDF එකක් කොහොමද Word එකක් විදිහට convert කරගන්න කියලා මම කරන්නේ කියලා දෙන්නේ අද. එහෙනම් මේක පටන් ගමු. මුලින්ම ඔයාගේ Word document එකක් open කරගන්න Word එකක්. ඊට පස්සේ Word එක open වුණාම ඔයාලට කරගන්න තියෙන්නේ වරින් පොඩි දෙයක්. Word එක open වුණාට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලට edit කරගන්න ඕන PDF එක තියෙන තැනට යන්න. ඔයාලට මේකෙදි කරන්න දෙන්නේ හරිම ලේසි වැඩක්. කිසිම software එකක් ඕනේ නැහැ. ඔයාලට තියෙන්නේ මෙන්න මේ PDF එක මෙන්න මේ විදිහට drag කරලා මේකට දාගන්න. එතකොට ඔයාලට ටිකකින් පොඩි pop up එකක් එනවා මෙන්න මේ වගේ. ඒක අහනවා ඔයාලට මේක PDF එක editable Word document එකක් විදිහට convert කරන්න ඕනේද කියලා. ඉතින් ඔයා ඒක okay එකක් දෙන්න. දුන්නාට පස්සේ ඔයාගේ Word එකක් විදිහට ඔයාගේ PDF එක open වෙනවා මෙන්න මේ විදිහට. දැන් ඔයාලට මේක enable editing දෙන්න පුළුවන්. මෙතන මම full screen එකට ගන්නවා. මෙතන ඔයාලට පේනවා මම අර PDF එකක් විදිහට තිබ්බ ඒ document එක තමයි මේ විදිහට මම editable Word document එකක් විදිහට convert කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ enable editing කියන එක දෙන්න. ඒක enable editing දුන්නාට පස්සේ ඔයාලට මේකේ තියෙන දේවල් මේකත් ඕකේ දෙන්න. දුන්නාට පස්සේ මේකේ තියෙන දේවල් ඔයාලට පුළුවන් දැන් මෙතන පේනවා මේවා ඔක්කොම මේ විදිහට edit කරගන්න. ඇත්තටම ඔයාලට පුළුවන් මේ Word ඔයාගේ PDF file එකක් මෙන්න මේ විදිහට ඔයාලට editable විදිහට හදා ගන්න පුළුවන් මෙන්න මේ කියන ක්‍රමයෙන් කිසිම software එකක් use කරන්නේ නැතුව. ඉතින් මේක තමයි අද මම ඔයාලට කියන PDF හරිම ලේසි වැඩක්. ඔයාගේ තියෙන ඕනම PDF එකක් මේ විදිහට edit කරන්න පුළුවන්. ඒක සාමාන්‍ය 90% විතර PDF file එක editable විදිහට වෙනස් කරගන්න පුළුවන් මේකෙන්. එතකොට ඔයාලට පේනවා මේ හැම කොටසම ඔයාලට මේ edit කරගන්න පුළුවන් විදිහට මේ විදිහට ඔයාලට වෙන එකක් type කරගන්න ඕන දෙයක් මෙතන කරගන්න පුළුවන්. ඔයාලට පේනවා. එහෙනම් අපි subscribe කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම මම මෙතන පාලනය මේකේ ඉංග්‍රීසි වලින් subtitle දාලා දෙනවා. ඔයාලට මේක තේරෙන්නේ නැත්නම් ඔයාලට ඒක දාගන්න බලන්න පුළුවන්.